ඔබටත් ඔබගේ පවුලේ සියලු දෙනාටත් මේ උතුම් මෝර පිරිතේ ආනුභාව බලයෙන් සියලු යහපත උදා වේවා. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. උදීතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්පභාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නං පඨවිප්පභාසං තයජ්ජ ගුත්තා විහරේමු දිවසං. මේ හිරු උදා වන විට ඇස් ඇති එකම රජු ලෙස පතුරුවා රන් වන් රැස මහ පොළොව බබළුවන්නේ. මහ පොළොව බබළුවන හිරු මඬල නුඹ වඳින්නෙමි මම. නුඹ විසින් සුරකින අපි මේ දවස වසමු සුවසේ. යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු. නමත්ථු බුද්ධානං නමත්ථු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුත්තියා. හැම දහම් පරතෙර වැඩි යම් රහත් මුනිවරු සිටිත්නම් ඒ උතුම් මුනිවරු හට මාගේ වැඳුම වේවා. ඒ උතුම් මුනිවරුද මගේ දිවි සුරකිත්වා. සම්බුදුවරුන් හට මාගේ වැඳුම වේවා. සතර මඟ ඵල නුවණට මාගේ වැඳුම වේවා. උතුම් රහතුන් හට මාගේ වැඳුම වේවා. ඒ රහත් ඵලයට මාගේ වැඳුම වේවා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ චරති ඒසනා. ඒ බෝසත් මොනරා මේ ලෙසින් පිරිත පවසා ගොදුරු සොයන්නට සැරිසරා යන්නේය. අපේතයං චක්ඛුමා ඒක රාජා හරිස්ස වන්නෝ පඨවිප්පභාසෝ තං තං නමස්සාමි හරිස්ස වන්නං පඨවිප්පභාසං තයජ්ජ ගුත්තා විහරේමු රත්තිං. පතුරුවා රන් වන් රැස බබළුවා මේ පොළොවද ඇස් ඇති එකම රජු ලෙස හිරු මඬල බැස යන විට.. මා පොළොව බබළුවන හිරු මඬල නුඹ වඳින්නෙමි මම. නුඹ විසින් සුරකින අපි මේ රැයද වසමු සුවසේ. යේ බ්‍රාහ්මනා වේදගු සබ්බ ධම්මේ තේ මේ නමෝ තේ ච මං පාලයන්තු. නමත්ථු බුද්ධානං නමත්ථු බෝධියා නමෝ විමුත්තානං නමෝ විමුත්තියා. හැමදාම් පරතෙර වැඩි යම් රහත් මුනිවරු සිටිත්නම් ඒ උතුම් මුනිවරු හට මාගේ වැඳුම වේවා. ඒ උතුම් මුනිවරුද මගේ දිවි සුරකිත්වා. සම්බුදුවරුන් හට මාගේ වැඳුම වේවා. සතර මඟ ඵල නුවණට මාගේ වැඳුම වේවා. උතුම් රහතුන් හට මාගේ වැඳුම වේවා. ඒ රහත් ඵලයට මාගේ වැඳුම වේවා. ඉමං සෝ පරිත්තං කତ୍වා මෝරෝ වාසම කප්පීති. ඒ බෝසත් මොනරා මේ ලෙසින් පිරිත පවසා සුවසේ වාසය කළේමය. ඒතේන සච්චේන සුවත්ථි හෝතු. මේ සත්‍යානුභාවයෙන් සැමට සෙත් වේවා..